එනවද මාත් එක්ක කූත්තු කෑලි ටිකක් බලන්න. Hi guys මම dempasan. අපි අද රැස්වි වෙන්නේ Shein එකෙන් ආපු කූත්තු ඕඩර් එකක් බලන්න. ඔයගොල්ලෝ ඉතින් දන්නවනේ ළමයි මං කනවට බොනවටත් වැඩිය ඔන්ලයින් ඕඩර් කරන එක තමයි කරන්න කියලා. ඉතින් මේකත් ඒ වගේ පහුගිය දවසක කන්න නැතුව නොබී ඕඩර් කරපු පැක් එකක්. ඉතින් මේ පැක් එකේ ගොඩාක් කූත්තු කෑලි තිබ්බා. අද අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මුලින්ම මේ තියෙන්නේ ළමයි අර බියුටි දාද්දී බියුටි කචල් කරද්දි දාන කොණ්ඩේට දාන හෙයා බෑන්ඩ් එකක්. මේක ගත්තේ ඇත්තටම මට මේකප් දාද්දි හරි ලේසි එක. මොකද කොණ්ඩේ උඩට උස්සලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ මොනවද මේ කොට්ටයක් වගේ තියෙන්නේ මේ ඇවිල්ලා ස්පොන්ජ් කියන්නේ මේ ස්පොන්ජ් වල ටිකක් තද එකක් ඝන කම එකක්. මේක හොඳයි අර මැටි වලන් අතුල්ලන්න හිම සුපිරි. ඉතින් ඒක නිසා ගෙනාවා. මේක හොරිම අඩු යූරෝ 1යි මේ පැකට් කෑලි 3ම. ඉතින් හරිම ලාභයි පට්ට එකක්. ඊට පස්සේ මොනවද මේ පෙට්ටියක වගේ තියෙන්නේ. දැන් ඉතින් අපි පෙට්ටිය කඩන්න තමයි හදන්නේ. ළමයි ඉතින් Shein එකේ බඩු හරි ලාභයිලු. හොඳේ. ලංකාවේ දරාසකේ වගේ ඉතින් මෙහෙත් ගොඩක් අය Shein එකෙන් තමයි ඕඩර් කරන්නේ. මේ ඇවිල්ලා ළමයි මම බාත්රූම් එකට ඕඩර් කරපු සාමාන්‍යයෙන් අර ෂැම්පූ එම බෝතල් හේතු කරලා තියන්න පුළුවන් අර බිත්තියක හරි මෙන්න මෙහෙම අර කෙලවරකට කරලා අන්න එහෙම එකක්. හැබැයි මම බොරු කරන්නේ මේක මාර හයි අයියා. මං හිතුවෙත් නෑ ඒක තියෙයි කියලා. මං හිතුවා වතුර වැටිච්ච ගමන් ඒක කූතුර බොග්ගල වැටේ කියලා වැටුන්නේ නෑ. මේකත් ළමයි අර බියුටි කචල් දාද්දි කොණ්ඩේ මේවා කරන එකක්. මේක ඉතින් ගත්තේ බියුටි කචල් දාන්නම තමයි. අර මේකප් බඩු වලට අරක ගත්තේ දෙකක් ගත්තේ ඒකයි ලේසි මේක කොණ්ඩේ හොඳට උඩට හිටිලා තියෙනවා. ඊට පස්සේ ළමයි මම ගත්ත ඩම්ප්ලින්ග්ස් හදන්න ඩම්ප්ලින්ග්ස් අච්චුවක්. ඉතින් ඒ කියන්නේ ඩම්ප්ලින්ග්ස් හදන වීඩියෝ එකකුත් එන්න මම ප්ලෑන් කරන් ඉන්නවා කියන එක නේද? මේමයි ඒක මුලින් ඉඳන්ම බලන්න ඕන ළමයි මම දන්නේ නැහැ ඩම්ප්ලින්ග්ස් හදන්න ඇත්තටම. කොහොම හරි මේක හොඳයි. ඒ කියන්නේ පාවිච්චි කරලා නැහැ තාම මේ උනාට ඉතින් කොහොම හරි තේරුණා බැලු බැලමින් හොඳයි කියලා. ඊට පස්සේ අපි ගාව තියෙනවා තව කූත්තුවක්. අපි බලමු මේක මොකද්ද කියලා. මේ තියෙන ළමයි අර ගාලික්ස් ඇවිල්ලා මේකෙන් ක්‍රෂර් එකක් ගාලික් පොෂර් කියන ගාලික් ක්‍රෂර් එකක් මේක ගාලික් ක්ලෝ එක මේක ඇතුළට දාලා බික දාලා ඕක ඇතුළට මෙහෙම තද පොක් ගාලා තද කරන් තියෙන. එතකොට චුස් ගාලා අරින් ගාලික් ක්‍රෂ් වෙලා එනවා. ගත්ත එක තාම පාවිච්චි කරේ නැහැ. මේක ළමයි මේ ඩබල් චින් වලට කියලා ගත්තේ. හැබැයි මන් දන්නේ නැහැ ඒකේ මොකද්ද කොහොම මට ඩබල් චින් එක නම් අඩු වෙනවා කියලා මේකක් දන්නේ නැහැ. ඉතින් මොකද්ද ඒකේ ඉෆෙක්ට් එක කියන එක දන්න කෙනෙක් කියනවනම් කමෙන්ට් එකකුත් දාන්න. තේරෙන්නේ නැහැ හැබැයි. දන්නේ මොයි හොඳද නරකද කියලාවත් දන්නේ පාවිච්චි කරන්න දන්නේ. හොනි මොන්දෝ ඉතින් මේ ඇවිල්ලා ළමයි ආයි වටින එකක්. මේක ඇවිල්ලා අර පැකට් සීල් කරන එකක්. සාමාන්‍යයෙන් අර බාගෙට හරියම පැකට් මේ ඉතින් මං ගෝනා වගේ බැටරියක්වත් නැද මේ මෙහෙම මේ අපි වගේ අය තමයි අර චූ කරන්නේ ස්විමින් pool වල වතුරට පේන්නේ නැහැ කියලා ඉතලා සාප. ඊට පස්සේ තව මොනවද තියෙන්නේ බලමු අපි මේක කාඩලා. මේක ඇතුලේ තියෙනවා ජේඩ් ගල් මේ මැනික් නෙමෙයි අර නිකන් අර රෝලර්ස් ෆේෂල් රෝලර්ස් වගේ ඒවා මේක නිකන් ගත්තා. ඉතින් මම දැකලා මොකද සමහරලාට මට නිකන් චූන් වෙනවා හිතෙනවා මට නිකන් මේ ෆේෂල් රෝල් එකක් තිබ්බනම් ගෙදර පොඩ්ඩක් මසාජ් කරගන්න තිබ්බේ. ඒනට ඉතින් කවදාවත් මේ ඩබල් චින් අඩු වෙන්නේ නැහැලු. ඒකේ උපන්දායි දන්න දන්න කල් ඩබල් චින් තියෙනවා අඩු වෙන්නේ නැහැ කොච්චර කරත්. මේක ඉතින් ඉවරයක් වෙන්නේ නැහැ. ඕන ඕඩරේ තව තියෙනවා. මේක මොනවද කියලා බලමු අපි. මේක ඇවිල්ලා ෆේෂල් මසාජ් එකක්. අර මේක නිකන් වෙන හැඩයකට බලන්න එපා. ඉතින් අර මෙන්න මෙහෙම රෝල් කරලා මෙන්න මෙහෙම මසාජ් කරන් තියෙන. හැබැයි ඉතින් මේක ගත්තට තාම හැමදාම මසාජ් කෙරෙන්නේ නැහැ. ඉතින් බොරුවට ගන්නවා විතරයි. ඕගොල්ලොත් එහෙමද මං වගේද දකින්න ඒවල් ගන්නවා විතරද නිකන් කවදාවත් පාවිච්චි කරන්නේ නැද්ද ඊට පස්සේ? ඇත්තම කියනවා නම් දැන් මෙතන ගත්ත බඩු වලින් 10 9ක්ම පාවිච්චි වුන්නේ නැහැ තාමත් හරියට. ඉතින් මේ ඇවිල්ලා මගේ පින්සල් සෙට් එක. මේක ඉතින් දැකලා ගත්තා. මේ දැකලා ගන්නවා. මේ සල්ලි නාස්ති කරන සල්ලි වලට කරන්න දෙන්නේ. අයියෝ. නෑ මේක ගත්තේ අතර මම මේකප් වැඩ පොඩක් පුරුදු වෙන්න හදන ළමයි. අයි මේකප්ස් එහෙම දාන්න ඉස්සරහට මං භීෂණ ටිකක් කරන්න බලන්න. නෑ මොකද පුරුදු වෙන්න ඕනේ. ඒක හරි වටිනවා. ඉතින් ඉන්න ගමන් චුටි පුරුදු වෙන්නයි බැලුවේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Shein order එක complete උනේ. ආයිමත් දවසක ආපහු order එකක් දාමු. ඉතින් ඔයගොල්ලෝ කැමති දේවල් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ පින්සල් ටිකත් හරි හොඳයි යා. Shein එකේ බඩු හොඳයි මම හැම වෙලෙම කියනවා වගේ. ඉතින් ඔයගොල්ලොත් orders දාන්න, කැමති දේවල් ගන්න, සතුටින් ජීවත් වෙන්න. එහෙනම් channel එකත් subscribe කරන්න. ආයි දවසක ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔක්කොම ඉවරයි. ගිහිලා එන්නම්. ciao